ඒක නිසා අපි ඔයා කියපු විදියට හිරගෙවල් වල දාන්න කියලා ඒ කියන දේවල් කරන්න ඕන විදියට මේ හිතන දේවල් කරන්න කොමිෂන් සභාව වලට බය මෙහෙම තියෙනවා නම් ඉතින් අපිට කට වහගෙන ඉන්න බෑ. Okay, honorable අපි කියන්න member, තියෙන දේ අපි කියනවා, ඒක අපි බය නෑ ඒවට. මේ අධිකරණ ක්ෂේත්‍රයේ වැරදි ගොඩක් තියෙනවා. අපි ඒවා පාර්ලිමේන්තුවේදී ඉදිරිපත් කරේ නැත්තම් කවුද මේවා කියන්නේ? කවුරුත් කියන්නේ නෑ. දැන් මේක කිව්වා කියලා සමහර විට මට ප්‍රශ්න එන්න පුළුවන්. හැබැයි මට ප්‍රශ්න ආවට කමක් නෑ. මට හෙටත් නඩුවක් තියෙනවා, අංක එකේ මම නඩුවක් තියෙනවා, මං යනවා. ඒක වෙනම කතාවක්. අධිකරණය අපිට ඕන විදිහට අසාධාරණකම් වෙන්න පුළුවන්. හැබැයි මේ රටේ මිනිස්සුන්ට අධිකරණය තුළ විශ්වාසය තියන්න ඕන. ඔබතුමාට වැඩිය ප්‍රේමදාස ජනාධිපතිතුමා, ධර්මිෂ්ඨ ආණ්ඩු කරපු ජේ.ආර් ජයවර්ධන, ඒ වගේ මේ රටේ ආණ්ඩු කරපු නායකයෝ හිටියා. ඒ කාලේ අධිකරණය ගැන විශ්වාසයක් නෑ කියලා කිව්වා. ඊට වැඩිය අධිකරණය ගැන අද විශ්වාසයක් නැති වෙලා තියෙනවා. ඒක බිඳ ගන්න නම් එපා. ඔබතුමාට ඒක බිඳගෙන නම් ආයෙ ගිහිල්ලා ඇගේ වෛරය වගේ චිත්‍රපටයක රඟපාන්න. මොකද ඔබතුමා ඇගේ වෛරය චිත්‍රපටිය රඟපෑවා, තවත් චිත්‍රපටි කීපයක රඟපෑවා. ඊට වැඩිය හොඳයි. මම මොකද දන්නවා, මම ඔබතුමා ගැන පෞද්ගලිකවත් දන්නවා. අපි තාත්තා ගැන දන්නවා, යසපාලිත නානයක්කාර ගැන දන්නවා. ඔබතුමා විජය කුමාරතුංගගේ දරුවෙක් වගේ හිටියා කියලා අපි දන්නවා. චණ්ඩිකා මැඩම් එක්ක හිටියා කියලා අපි දන්නවා. වඩාගෙන හිටියා කියලා දන්නවා. යසපාලිත නානයක්කාර කියන්නේ ඉස්සෙල්ලා බලපුවාම චිත්‍රපටියක යසපාලිත නානයක්කාරගේ ෂෝ එකක් වුවම අපි ගිහිල්ලා ගැලරියේ 750ක් දීලා වාඩි වෙලා බලනවා. ඒ නිසා ඔයාට තියෙනවා බැරි නම් ඕකෙන් අයින් වෙන්න, ගෞරවය තියාගන්න. ඔබතුමා නීතිපති දෙපාර්තමේන්තුවේ හිටපු නීතිඥයෙක්. කතානායකතුමනි, මම මුලින්ම කතා කරන්න ඕන අද උදේ පාන්දර ආනන්ද විජේපාල පොලිස් භාර ඇමතිතුමා ප්‍රකාශ කරා ත්‍රිකුණාමලයේ බුදු පිළිමේ ගලවගෙන ගිය එක තාම බුදු පිළිමේ ගෙනල්ලා තියෙනවා කියලා පට්ටපල් පචයක් හලලා ගියා. තාම ත්‍රිකුණාමලයේ දැන් ඩෝසරයකුත් ඇවිල්ලා දැන් ත්‍රිකුණාමලයේ ලොකු ප්‍රශ්නයක් වෙලා තියෙනවා මේ වෙනකොටත්. ත්‍රිකුණාමලයේ මේ මොකද අපි නම් බෞද්ධයෝ අපිටත් ප්‍රශ්නයක් තියෙනවා. හැම ආගමක්ම ඕන කෙනෙකුට අදහන්න පුළුවන්. ත්‍රිකුණාමලය වගේ ප්‍රදේශයක බෞද්ධයෝ බොහොම පොඩි ප්‍රමාණයක් ජීවත් වෙන්නේ. හැබැයි තාම මේ ප්‍රශ්නේ විසඳිලා නෑ. පොලිස් භාර ඇමතිතුමා කිව්වට පොලිස් භාර ඇමතිතුමාට ආගමක් තියෙනවද කියලා අපි දන්නේ නෑ. අපිට ආගමක් තියෙනවා. ඒ නිසා ඒ ප්‍රශ්නේ තාම විසඳිලා නෑ. ත්‍රිකුණාමලේ පට්ටපල් පචයක් කෙළලා උදේ පාන්දර ගියා. ඊළඟ එක තමයි, රාජ්‍ය පරිපාලන ඇමති. රටේ ප්‍රධාන ඇමති උදේ එකක් කියලා ඊට පස්සේ ඇවිල්ලා තව එකක් වෙනස් කරනවා. එහෙම වෙනස් කරන්න බෑ මේ පාර්ලිමේන්තුවේ. උදේ ප්‍රශ්නෙට උත්තර දුන්නා, හැන්සාඩ් ගත වෙලා තියෙනවා. අපි හැන්සාඩ් එක ගන්නවා. හැන්සාඩ් එකේ තියෙනවා උදේ එතුමා ප්‍රශ්නෙට කියපු එක. ඒක නිසා මේ පාර්ලිමේන්තුවේ එතුමා දන්නේ නෑ හැන්සාඩ් ගත වෙනවා කියලා. එතුමා හැන්සාඩ් එකේ උදේ කියපු එක හවස වෙනස් කරන්න බෑ. හැන්සාඩ් එක හැන්සාඩ් ගත වෙලා තියෙනවා. ඊළඟ එක තමයි මේ වෙලාවේ විදේශ රැකියා ඇමතිතුමා, විදේශ කටයුතු විදේශ රැකියා ඇමතිතුමා මෙතනින් ගියා. අද මේ ආණ්ඩුව බලාපොරොත්තු වුණේ විදේශ ශ්‍රමිකයන්ගේ මුදල්. අද වෙනකොට ඊශ්‍රායලයට ඉන්ටර්විව් කරලා තියෙනවා. ඊශ්‍රායලය යවන්න, විශාල පිරිසක්. ඒ ඊශ්‍රායලයේ යවන එක පොඩි ප්‍රමාදයක් තියෙනවා. මං ඇමතිතුමා දැන් එනවා. බොහොම ස්තුතියි ඇමතිතුමා ආපු එක ගැන. ඊශ්‍රායල් ශ්‍රමිකයන්ගේ ලොකු ප්‍රශ්නයක් තියෙනවා. ඉන්ටර්විව් කරලා, යන්න ප්‍රමාද වීමේ ඒ අය දැන් බලාගෙන ඉන්නවා පොලිමක් ලංකාවේ ඊශ්‍රායල් රටට නැවත යන්න. දැන් ඊශ්‍රායල් යුද්ධෙත් ඉවරයි. ඒ නිසා මං හිතනවා ඒක යවා ගන්න පුළුවන් නම් හොඳයි. ඊළඟ අද තියෙන්නේ අධිකරණ අමාත්‍යාංශය. මේ අධිකරණ අමාත්‍යාංශය කියන්නේ වැදගත්ම රටේ අධිකරණ අමාත්‍යාංශය කියන්නේ රටේ වැදගත්ම අමාත්‍යාංශය. මම මේ වෙලාවේ කියන්න ඕන අධිකරණ ඇමතිතුමා, මේ අධිකරණ අමාත්‍යාංශයේ, කලින් රත්නසිරි වික්‍රමනායක, නිශ්ශංක විජේරත්න, ටිරෝන් ප්‍රනාන්දු, ලක්ෂ්මන් කිරියල්ල, හමීඩ් ජී.එල් පීරිස්, වීජිමු ලොකු බණ්ඩාර, රනිල් වික්‍රමසිංහලා වගේ වැදගත් නීතිඥ ඇමතිවරු හිටපු අමාත්‍යාංශයක් තමයි මේ අධිකරණ අමාත්‍යාංශය. හැබැයි මේ අධිකරණ අමාත්‍යාංශයේ යටතේ අද මම කරුණු කීපයක් කතා කරනවා. මීට කලින් විපක්ෂ නායකතුමත් කතා කරා හදිසි මරණ පරීක්ෂකවරුන්ගේ ප්‍රශ්නේ. දැන් මේ ආණ්ඩුව බල්ලෝ වලේ දාන්න මිලියන 100ක් වෙන් කරලා තියෙනවා. බල්ලෝ වලේ දාන්න. ඒ වගේම මිනිස්සු මැරුණාම මිනිස්සු වලේ දාන්නත් වැඩක්. මොකද මේ, හදිසි මරණ පරීක්ෂක. දැන් හොඳ මෙතන බදුල්ල දිස්ත්‍රික්කේ නියෝජනය කරන මැති ඇමතිවරුත් ඉන්න හින්දා, බදුල්ලේ මීගහකිවුල ප්‍රාදේශීය ලේකම් කාර්යාලේ මීගහකිවුලේ ඉඳන් පිටමාරුවට ගිහින් එන්න පැය 3ක් යනවා. මීගහකිවුලේ ඉඳන් පිටමාරුවට ගිහින් එන්න පැය 3ක් යනවා. පිටමාරුවේ ඉඳන් මීගහකිවුලට ආයෙ එන්න පැය 3ක් යනවා. හදිසි මරණ පරීක්ෂක කෙනෙක් යන්න ඕන මීගහකිවුලේ ඉඳන් පිටමාරුවට. පිටමාරුවට යන්න පැය 3ක් යනවා. රුපියල් 1000යි මරණයකට. සමහර බදුල්ල දිස්ත්‍රික්කයේ තියෙන සමහර තැන් විශේෂයෙන්ම ඇල්ල ප්‍රාදේශීය ලේකම් කොට්ටාසේ දොඩංගොල්ල ඉලුප්පැලස උඩවාඩිය කියලා ගම් තියෙනවා. ඒ වගේ මරණ කද තාමත් කද බැඳගෙන ගහකින් වැටිලා සර්පයෙක් ගැහුවම කද බැඳගෙන යන්නේ.. හදිස්සි මරණ පරීක්ෂක කෙනෙකුට ගෙවන්නේ රුපියල් 10යි. අධිකරණ ඇමතිතුමාගෙන් මං ඉල්ලීමක් කරනවා මේ හදිස්සි මරණ පරීක්ෂකලාට ගෙවන ගාන රුපියල් 1000 සම්පූර්ණයෙන්ම දැන් හරි අමාරුයි. රුපියල් 1000කින් තෙල් ටිකක් ගාගෙන යන්න බෑ හදිසි මරණ පරීක්ෂක කෙනෙකුට. ඒ නිසා මම ඉල්ලීමක් කරනවා මේ දීමනාව අඩුම වශයෙන් රුපියල් 3000ක්වත් කරන්න. මොකද අපේ වගේ දුෂ්කර පළාත්වල ඊට පස්සේ මරණය අරගෙන ආයේ බදුල්ලට ගෙනියනවා. බදුල්ලට ගෙනියලා බදුල්ලේ මහා ඉස්පිරිතාලේ තමයි මරණ පරීක්ෂණය කරන්නේ. දවස් දෙකක් යන්න ඕන හදිසි මරණ පරීක්ෂක කෙනෙක් බදුල්ලටයි ආයේ ගමටයි. ඉතින් මේක ලොකු ප්‍රශ්නයක් වෙලා තියෙනවා. ඒ ගැන සැලකිල්ලට යොමු කරගන්න කියලා මම මේ වෙලාවෙත් කියනවා. ඊළඟට මම කියන්න ඕන මේ පාර්ලිමේන්තුවේ අධිකරණය ඇමතුමා අධිකරණය ගැන පොඩි රටේ මිනිස්සුන්ගේ විශ්වාසය නැති වෙලා තියෙනවා. විශ්වාසය පළුදු වෙලා තියෙනවා. මොකද ඒකට හේතුව අධිකරණය ඔබතුමා ගැන මම ඇඟිල්ල දික් කරන්නේ නෑ. ඔබතුමාට මං මේක කියනවා. ඔබතුමා ගැන මගේ ලොකු විශ්වාසයක් තියෙනවා. හැබැයි මේවා සිද්ධ වෙන ඒවා ගැනත් අපිට කියන්න ඕන. දැන් වැල්ලවායේ මහේස්ත්‍රාත්තුමා. වැල්ලවායේ මහේස්ත්‍රාත් චතුරංග මහේස්ත්‍රාත්තුමා අයින් කරේ කොහොමද? එයා අයින් කරේ පාස්පෝට් එක රිලීස් කරා කියලා. මේ රටේ පාස්පෝට් එක රිලීස් කරපු මේ දැන් ඩීජී ලා ඉන්නවනේ. හිටපු අධිකරණ ඇමති, මේ හිටපු මහේස්ත්‍රාත් අර්ජුන මහේන්ද්‍රන් මේ රටෙන් පිට කරන්න පාස්පෝට් එක දීපු මිනිහා දැන් ඩීජී කෙනෙක්. අධ්‍යක්ෂක ජෙනරාල්. අධ්‍යක්ෂක ජෙනරාල් එයාට එක නීතියක්, වැල්ලවාය මහේස්ත්‍රාත් එක නීතියක්. වැල්ලවාය මහේස්ත්‍රාත්ගේ වැඩ තහනම් කරා. වැල්ලවාය මහේස්ත්‍රාත්ගේ වැඩ තහනම් කරේ මොකටද? වැල්ලවාය මහේස්ත්‍රාත්ගේ වැඩ තහනම් කරේ පාස්පෝට් එක රිලීස් කරා කියලා. අන්න ඒක විශ්වාසය කඩ වෙලා තිනවා. උසාවියකට යනකොට දෙකට නැමිලා බොත්තම් දාලා අපි කවුරුත් ගිහිල්ලා මෙහෙම නැමිලා නඩු තීන්දුව හිරේ දැම්මත් බොහොම ස්තුතියි ස්වාමීනි කියලා හිරේට යන්නේ. එහෙම තමයි අධිකරණයට කවුරුත් සලකන්නේ. හැබැයි එහෙම තියෙන අධිකරණ එක ඊළඟ එක තිලින ගමගේ නිදොස් කොට නිදහස් කරා. අර අලි ඇත්පැට වගේ කේස් එකට නිදොස් කොට නිදහස් කරපු තිලින ගමගේ නඩු නැතුව අද ගෙදර ඇරියා. ආයේ ඉන්ටර්ඩික්ට් කරා. අර නිදොස් කොට නිදහස් කරපු මනුස්සයා ඉන්ටර්ඩික්ට් කරා. ඊළඟට මිනුවන්ගොඩ මහේස්ත්‍රාත්තුමිය. මිනුවන්ගොඩ මහේස්ත්‍රාත්තුමිය තේන බදු. එතුමිය ගෙනල්ලා බලයෙන් අයින් වෙන්න කියලා ඉල්ලා අස්වීමේ ලිපි අරන් තිනවා. මේ දැන් මිනිස්සු අධිකරණයට බයයි. දැන් මිනිස්සු නෙවෙයි අධිකරණයට බය වෙලා ඉන්න වෙලා තියෙන්නේ. මිනිස්සුන්ට නෙවෙයි බය වෙලා ඉන්නේ නඩුකාරුන්ට. නඩුකාර ස්වාමීන් වහන්සේලා පුදුම බයකින් ඉන්නේ. කොයි වෙලාවෙ ගෙනල්ලා කට උත්තරයක් අරගෙන දැන් මේ වෙනකොට නඩුකාරෝ කී දෙනෙක්ගේ මහේස්ත්‍රාත්වරු කී දෙනෙක්ගේ වැඩ තහනම් කරලා තියෙනවද? ඒ එක්කම ඔබතුමාට මම කියන්න ඕන අධිකරණය ගැන කතා කරනකොට පහුගිය කාලේ මහා අධිකරණ විනිශ්චයකාර පත්වීම් 18ක් දුන්නා. මහා අධිකරණ විනිශ්චයකාර පත්වීම් 18ක් දුන්නා. මංව රිමාන්ඩ් කරේ දවස් 28ක් කොළඹ අංක එකේ මහේස්ත්‍රාත් හිටපු තනුජා ලක්මාලි මැතිණිය මංව රිමාන්ඩ් කරේ. මංව රිමාන්ඩ් කරපු කමක් නෑ මං රිමාන්ඩ් කරාට. මං රිමාන්ඩ් කරාට එතුමියට සාධාරණ ඉෂ්ට වුණාද? නෑ. එතුමිය තමයි 12 දෙනියට හිටියේ. එතුමිය දැම්ම අංක එකෙන් වෙන උසාවියකට. පහළ උසාවියකට මහේස්ත්‍රාත් එක්කට දාලා එතුමිය අයින් කරලා එතුමියට මහා 12 වෙනියට හිටියේ. එතුමිය 12 වෙනියට හිටියේ. දැන් මේ මහා අධිකරණ විනිශ්චයකාරෝ 18ක් පත් කරන්න මෙතෙක් කල් ඔබතුමාලාගේ අරන් තිබෙන්නේ මොකද්ද? ඔබතුමාගෙන් මං අහනවා අධිකරණ ඇමතිතුමා ජ්‍යෙෂ්ඨත්වයට තමයි සුද්දගේ කාලේ ඉඳන් ජ්‍යෙෂ්ඨත්වයට තමයි දුන්නේ තනතුරු ස්ථානාන්තර දෙනකොට මහා අධිකරණ විනිශ්චයකාර ධුර දුන්නේ ජ්‍යෙෂ්ඨත්වයට. මේ සැරේ දීලා තියෙන්නේ මොකටද? මේ සැරේ දීලා තියෙන්නේ නිපුණතාවයට. නිපුණතාවය දුන්නා නම් ඒ ලකුණු ටික ගේන්න පාර්ලිමේන්තුවට සභාගත කරන්න. නිපුණතාවයට දීපු ක්‍රමය හොයලා දෙන්න. පෙන්වන්න රටට. එහෙම එකක් වෙලා නෑ. නිපුණතාවයට නෙවෙයි 18 දෙනාම මහා අධිකරණ විනිශ්චයකාරවරු පත් කරේ. මහා අධිකරණ විනිශ්චයකාරවරු පත් කරේ. සබරගමුවේ ආණ්ඩුකාරයයි උතුරු මැද ආණ්ඩුකාරයයි අර ඩීජී ඔබතුමයි ජනාධිපති ලේකම් කාර්යාලේ පත් කරලා තමයි ඕගොල්ලෝ එව්වේ කොමිෂන් සභාවට. කොමිෂන් සභාව ඊට පස්සේ තමයි ඒ ලිස්ට් එක තමයි කොමිෂන් සභාව ගෙනාවේ. අධිකරණය අපිට ඕන විදිහට අසාධාරණකම් වෙන්න පුළුවන්. හැබැයි මේ රටේ මිනිස්සුන්ට අධිකරණය තුළ විශ්වාසය තියන්න ඕන. ඔබතුමාට වැඩිය ප්‍රේමදාස ජනාධිපතිතුමා, ධර්මිෂ්ඨ ආණ්ඩු කරපු ජේ.ආර් ජයවර්ධන, ඒ වගේ මේ රටේ ආණ්ඩු කරපු නායකයෝ හිටියා. ඒ කාලේ අධිකරණය ගැන විශ්වාසයක් නෑ කියලා කිව්වා. ඊට වැඩිය අධිකරණය ගැන අද විශ්වාසයක් නැති වෙලා තියෙනවා. ප්‍රේමදාස මහත්තයාගේ ආණ්ඩුව, ජේ.ආර් ජයවර්ධනගේ ආණ්ඩුව, චන්ද්‍රිකා බණ්ඩාරනායකගේ ආණ්ඩුව, මහින්ද රාජපක්ෂගේ ආණ්ඩුවට වැඩිය අද අධිකරණය තුළ විශ්වාසයක් නැති වෙලා තියෙනවා. ඒ විශ්වාසය නැති හින්දා තමයි අද මහා අධිකරණ විනිශ්චයකාර. පත්වීම් 18ක් දුන්නා. දීපු ක්‍රමවේදය ඔය ජ්‍යෙෂ්ඨත්වය අනුව තමයි දුන්නේ. ජ්‍යෙෂ්ඨයෝ තනමල්විල වැල්ලවාය හම්බන්තොට වෙනත් තැන් වලට මාරු කරලා ජ්‍යෙෂ්ඨත්වේ නැති. ජ්‍යෙෂ්ඨත්වයෙන් දුන්නා නම් මේ 18 දෙනා කොයි කොයි තැන් වලද කොයි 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 මට්ටමේද හිටියේ කියලා නෑ. නිපුණතාවය අනුව තමයි ඔබතුමා දීලා තියෙන්නේ. නිපුණතාවය අනුව කියලා. නිපුණතාවය අනුව කියනවා නම් ඒගොල්ලෝ කරපු ලකුණු මට්ටමක් තියෙනවා. ලකුණු මට්ටම ගෙනල්ලා පාර්ලිමේන්තුවේ සභාගත කරන්න. ඒ නිසා මේ අධිකරණය තුල අධිකරණය සම්බන්ධව ලොකු ප්‍රශ්න ගොඩක් මේ ඇති වෙලා තියෙනවා. ඔබතුමා ඒක පිළිගන්න වෙනවා. ඔබතුමා මේ රටේ පිළිගත්ත ඇමතිවරයෙක් හැටියට, ඔබතුමා මේ රටේ පිළිගත්ත පුද්ගලයෙක්ගේ පුත්‍ර රත්නයක් හැටියට අපි විශ්වාස කරා. ඔබතුමා නීතිපති දෙපාර්තමේන්තුවේ වැඩ කරපු නීතිඥයෙක් හැටියට ඔබතුමාගෙන් සාධාරණ ඉෂ්ට වෙයි මේ අධිකරණයට කියලා. මේ අධිකරණය කියන එක මට ඕන විදියටවත් තවත් කාට ඕන විදියටවත් අධිකරණය ඇමතිකම කරන්න බෑ. මේ රටේ ජනාධිපතිතුමාටවත් හරිනම් අධිකරණ ඇමතිකමට සුදුසු නෑ. අධිකරණ ඇමතිකමට මේ චාමර සම්පත්ව සුදුසු නෑ. අධිකරණ ඇමතිකම කියන්නේ මේ රටේ උත්තරීතර තැනක්. ඒ උත්තරීතර තැනට උත්තරීතර මිනිස්සු තමයි පත් වෙන්න ඕන. ඒ උත්තරීතර මිනිස්සු පත් වෙනවා නම් ඒ අධිකරණය ආරක්ෂා කරගන්න ඕන. අද නීතිඥවරු කොළඹ උසාවිය හැම උසාවියකටම අපි යනවා. ඊයේ පෙරේදා මං බදුල්ලේ නඩුවකට ගිය වෙලාවේ බදුල්ලේ උසාවියේ නීතිඥයෝ, කොළඹ උසාවියේ නීතිඥයෝ විශ්වාසය නැති කරගන්න එපා. මේක මේ ආණ්ඩුවට විතරක් නෙවෙයි. අපෙන් පස්සේ එන ආණ්ඩුවකට, ඕගොල්ලොන්ගෙන් පස්සේ එන ආණ්ඩුවටත් මේ විදියට ගියොත් මේ අධිකරණය තුළ විශ්වාසය කඩාකප්පල් වුණොත්, පළුදු වුණොත් මේ රටේ සාමය, නීතිය, සාමය ආරක්ෂා කරලා නිවැරදි තීන්දුව දෙන අධිකරණ වලට ලොකු ප්‍රශ්නයක් වෙනවා. ඒක නිසා මේක දැනට වෙලා තියෙනවා. නෑ කියන්න බෑ. ඉල්ලා අස්වීමේ ලිපිය දුන්නේ නැත්තම් කියනවලු. දානවා බයිබරියකට ඩීජීට කියනවා. බයිබරියකට දාලා ඉවර වෙලා බයිබරියකින් වැඩ තහනම් කරනවා කියනවා. ඒ අනුව තමයි මිනුවන්ගොඩ තේනබදු මහේස්ත්‍රාත්වරිය අද ඉල්ලා අස්වීමේ ලිපිය දීලා තියෙන්නේ. වැල්ලවායේ මහේස්ත්‍රාත්තුමා චතුරංග මහේස්ත්‍රාත්තුමා ඉන්ටර්ඩික්ට් කරලා තියෙන්නේ. ඒක නම් නීතිය කාටවත් සම වෙන්න ඕන. පාස්පෝට් එක අර්ජුන මහේන්ද්‍රට නිකුත් කරේ කවුද? කොයි උසාවියේද? කොතනද? එයාට එක නීතියක්. වැල්ලවායේ මහේස්ත්‍රාත්තුමාට එක නීතියක් වෙන්න බෑ මේ රටේ. නීතිය කාටවත් පොදු වෙන්න ඕන. නීතිය විශ්වාසය තියාගත්තේ නැත්තම් ඒ විශ්වාසය පළුදු වුණොත් මේ රටේ සමස්ත නීතිය බිඳ වැටෙනවා. ඒක වට ගන්න එපා. අපිට මේවා කියන්න කවුරු හරි නැත්තම් මේ විපක්ෂ නායකතුමාටත් මං කියනවා මේවා කතා කරන්න පාර්ලිමේන්තුවේ. විපක්ෂ ඉන්න හැම කෙනෙකුටම. දැන් මම මෙතන අපේ මේ අජිත් බී පෙරේරා මහත්තයා ඉන්නවා. එතුමා තමයි මොකේද ඉන්නේ මෙතන 10 දෙනෙක් පත් කරන්නේ ව්‍යවස්ථාදායක සභාවේ. ව්‍යවස්ථාදායක සභාවේ අජිත් බී පෙරේරා ඉන්නවා. විපක්ෂ නායකතුමා ඉන්නවා. මෙතන ද්‍රවිඩ මන්ත්‍රීවරයෙක් ඉන්නවා විපක්ෂෙන්. 10 දෙනෙක් ඉන්නවා ව්‍යවස්ථාදායක සභාවේ. ව්‍යවස්ථාදායක සභාවෙන් තමයි අග්‍ර විනිශ්චයකාරයා නීතිපති පත් කරන්නේ. එතකොට මේ විපක්ෂයට අයිතියක් නැද්ද? අපිත් අග්‍ර විනිශ්චයකාරතුමා පත් කරන්නේ අපි ඔක්කොම එක සාකච්ඡාවකදී තමයි අග්‍ර විනිශ්චයකාරතුමා පත් කරන්න ඒගොල්ලෝ කැමැත්ත දුන්නේ. ඒක කැමැත්ත දෙන්න අපි ඔක්කොම කිව්වා දෙන්න කැමැත්ත කියලා. ඒක නිසා ඒක හැමෝටම තියෙන්න ඕන නීතිය. නීතිය එක්කෙනෙකුට එකක් එක්කෙනෙකුට දෙකක් වෙන්න බෑ. ඔබතුමා නීතිඥතුමෙක්. ඔබතුමා ජ්‍යෙෂ්ඨ නීතිඥතුමෙක් වටගල මහත්තයා. ඔබතුමා මේ ලංකාවේ ප්‍රසිද්ධ නීතිඥයෙක්. හර්ෂණ නානායක්කාර කියන්නේ ලංකාවේ ප්‍රසිද්ධ නීතිඥයෙක්. මේගොල්ලෝ ඔයගොල්ලෝ ගැන ලොකු විශ්වාසයක් තියෙනවා මේ රටේ. ඕගොල්ලෝ නිකන් නීතිඥයෝ නෙවෙයි. ඕගොල්ලෝ මේ බැරිස්ටර් පාස් වෙච්ච අපි වගේ අයද? නෑ. මේ වගේ ඒවා මේ අපි වගේ අය ගිහිල්ලා කරා නම් ඔන්න මේ රටේ මිනිස්සු පිළිගන්නේ නැති වෙයි. අපි වගේ අය නෙවෙයි කරා. ඒකයි ඕගොල්ලෝ වගේ අය පත් කරලා තියෙන්නේ. ඉතින් එහෙම වුණාම ඒ නීතිය හරියට යන්න ඕන. මේක මේ උසාවි නඩුකාරොත් එක්ක සෙල්ලම් කරන දෙයක් නෙවෙයි. ඒකයි අද මං මේ කතාව ගත්තේ. ඒක ගැන ඔබතුමා තරහ වෙන්න එපා. අපිත් එක්ක කිසිම ප්‍රශ්නයක් නෑ. ඔබතුමා ඇඟිලි ගහන්න දෙන්න බෑ. ඔබතුමා අධිකරණ ඇමති. ඔබතුමාගේ බලයෙන් පිට වෙන කට්ටියට බලය පාවිච්චි කරන්න බෑ. කොහෙවත් ඉන්න ආණ්ඩුකාරන්ට. කොහෙවත් ඉන්න ආණ්ඩුකාරන්ට ලිස්ට් හදන්න බෑ. ඒක අපි හොඳට දන්නවා. හදන තැන, හදපු තැන, ආපු විදිය ඔක්කොම දන්නවා. නිපුණතාවයට දුන්නා නම් ඔබතුමා සභාගත කරන්න මෙන්න මේවා නිපුණතාවයට දුන්නේ. සුද්දගේ කාලේ ඉඳන් ජ්‍යෙෂ්ඨත්වයට දීපු මහා අධිකරණ විනිශ්චයකාර තනතුරු මේ වතාවේ විතරක් මොකද්ද වෙන විදියකට දෙන්නේ. එහෙම වෙන්න බෑ. ඒකයි අපි කියන්නේ. අපි කාටත් කෙලින් කතා කරනවා. ඕන තැනක කියනවා. හිරගෙවල් හතක ගියත් මොනතරම් දුකක් වින්දත් අපි කියන්න තියෙන දේ කියන්න මේ පාර්ලිමේන්තුවට ඇවිල්ලා ඉන්නේ. ඊළඟ එක මේ අවුරුද්දේ. රුපියල් මිලියන 2000ක් දීලා තියෙනවා බන්ධනාගාර වලට. ජනාධිපතිතුමා එදා මෙතන කිව්වා. මිලියන 2000න් මම ඔබතුමා ඉල්ලීමක් කරනවා. 2750යි බන්ධනාගාර වල සිරකරුවන්ට ඉන්න පුළුවන්. අද 2750න් අද ඉන්නවා 37000ක් මේ වෙනකොට. මේ වෙනකොට 37000ක් ඉන්නවා. 37000ක් කියන්නේ ලොකු ප්‍රමාණයක්. ඈ දැන් වැලිකඩ මෙහා පැත්තේ වැලිකඩ බන්ධනාගාරේ CRP රක්ෂිත බන්ධනාගාරේ මැගසින් එක පුපුරන්න යන්නේ. හිටගෙන නිදිනවා. හිටගෙන ඉන්නවා රැයට 500ක් විතර. ඉන්න තරක් නෑ. වැසිකිලි නෑ. අමාරුයි මේක. දරා ගන්න බෑ. කොයි වෙලාව හරි මේක පුපුරලා එළියට යනවා. දැන් මෙහෙම වුණොත් මේ 37500ක් කියන්නේ පොඩි ප්‍රමාණයක්ද? හරි, වැරදිකාරෝ අල්ලනවා උසාවියෙන් දාන. ඒක අපි නෑ කියන්නේ නෑ. වැරදිකාරෝ වැඩි වෙන්න වැඩි වෙන්න හිරගෙවල් වල තදබද එනවා. හිරගෙවල් කඩාගෙන බිඳගෙන යන්න වෙනවා. මේ ළඟදී CRP එකේ අච්චර ලොකු බැම්මෙන් හිරකාරයෙක් පැන්නා. ජේලර්ලා දෙන්නගේ වැඩ තහනම් වුණා. අද වෙනතුරු හිරකාරයා අල්ලන්න බැරි වුණා. එහෙම ප්‍රශ්න තියෙනවා. ඒක නිසා මේ 2000න් ටක් ගාලා ටෙන්ඩර් කැඳවලා හරි පුළුවන් තරම් හිරගෙවල් ටික බිල්ඩින් ටිකක් වාට්ටු ටිකක් හදන්න. වාට්ටු ටිකක් හදලා අර තදබදය අඩු කරන්න වෙනවා. නැත්තම් මේක වෙනවා. ඒකම බන්ධනාගාරවල ඔබතුමා බන්ධනාගාර ඇමති. බන්ධනාගාරවල ලොකු ප්‍රශ්නයක් තියෙනවා. 2750කට හරියන නිලධාරි ප්‍රමාණයක් කොහොමද 37000ක් පාලනය කරන්නේ? 37000 පාලනය කරන්න වෙලා තියෙන්නේ ඇතුලේ. කොහොමද පාලනය කරන්නේ? අද බන්ධනාගාරවල නිලධාරි පැය 24 වැඩ කරනවා. පැය 24 වැඩ කරාම කොහොමද මේ මිනිස්සු යන්නේ එන්නේ? ලොකු ප්‍රශ්න ගොඩක් තියෙනවා බන්ධනාගාරවල ඉන්න වැඩ කරන අයට. ඊළඟ එක. දැන් බන්ධනාගාර කොමසාරිස් ජෙනරාල් එතුමාගේ වැඩ තහනම් කළා. අර අනුරාධපුරයේ සිද්ධියට. උපුල් දෙනිය මහත්තයාගේ. තව වෙනතුරු ඒකේ ප්‍රශ්නේ විසඳිලා නෑ. ඒක විසඳුනේත් නෑ. එක්කෝ එයා වැඩ තහනම් නම්, එයා ඩිස්මිස් නම්, එයා වැරදි නැත්තම් නිදොස් කොට නිදහස් නම්, එයාට අවශ්‍ය නීතිමය පියවර ගන්න ඕන. ඒක නිසා මේ ක්‍රමවේදයකට මේ රට යන්න වෙනවා. මේක සෙල්ලම් කරන්නේ මේ අපි නිකන් මිනිස්සුත් එක්ක නෙවෙයි. හිරගෙවල් වල ඉන්න දරුණු අපරාධ වලට අහු වෙච්ච මිනිස්සුත් එක්ක අපි මේ අමාත්‍යාංශය යන්නේ. ඒක නිසා මේ අමාත්‍යාංශය වැදගත් විදියට කරයි කියලා ලොකු විශ්වාසයක් අපේ රටේ මිනිස්සු හර්ෂණ නානායක්කාර ඇමතිතුමාගෙන් බලාපොරොත්තු වෙනවා. ඒක බිඳ ගන්න නම් එපා. ඔබතුමාට ඒක බිඳගෙන නම් ආයෙ ගිහිල්ලා ඇගේ වෛරය වගේ චිත්‍රපටයක රඟපාන්න. මොකද ඔබතුමා ඇගේ වෛරය චිත්‍රපටිය රඟපෑවා, තවත් චිත්‍රපටි කීපයක රඟපෑවා. ඊට වැඩිය හොඳයි. ඈ මම මොකද දන්නවා, මම ඔබතුමා ගැන පෞද්ගලිකවත් දන්නවා. අපි තාත්තා ගැන දන්නවා, යසපාලිත නානායක්කාර ගැන දන්නවා. ඔබතුමා විජය කුමාරතුංගගේ දරුවෙක් වගේ හිටියා කියලා අපි දන්නවා. චණ්ඩිකා මැඩම් එක්ක හිටියා කියලා අපි දන්නවා. වඩාගෙන හිටියා කියලා දන්නවා. යසපාලිත නානායක්කාර කියන්නේ ඉස්සෙල්ලා බලපුවාම චිත්‍රපටියක යසපාලිත නානායක්කාරගේ ෂෝ එකක් වුවම අපි ගිහිල්ලා ගැලරියේ 750ක් දීලා වාඩි වෙලා බලනවා. ඈ ඒ නිසා ඔයාට තියෙනවා බැරි නම් ඕකෙන් අයින් වෙන්න, ගෞරවය තියාගන්න. ඔබතුමා නීතිපති දෙපාර්තමේන්තුවේ හිටපු නීතිඥයෙක්. ඒ නිසා මේ වගේ දේවල් වෙන්න වෙන්න ඈ මහේස්ත්‍රාත්වරු බය වෙන්න බය වෙන්න. මහේස්ත්‍රාත්වරු තුළ තියෙන විශ්වාසය නැති වුණාම කොහොමද අපි පවත්වාගෙන යන්නේ? දැන් මම 2009 2011 යුද්ධ දිනලා මහින්ද රාජපක්ෂගේ ආණ්ඩුවේ මම ඌව පළාත් සභාවේ ඇමති. ඒ වෙලාවේ මට දුන්නා ඈ අත්හිටුවූ සිර දඬුවම. අවුරුදු 5ක අත්හිටුවූ සිර දඬුවම. අපි කාටවත් බලපෑම් කරේ නෑ. අපි අත්හිටුවූ සිර දඬුවම ඊට පස්සේ මං හයිකෝට් එකේ අනිල් සිල්වා තුන් Honorable පාරක් Chamara බදුල්ලට ගියා. Sampath Dassanayake, Anil you have Silva 2 more minutes. තුන් පාරක් බදුල්ලට ගිහිලා තමයි ඒ නඩුවට පෙනී හිටියේ. නිසා මේවා සෙල්ලම් නෙවෙයි. මේකත් එක්ක දේශපාලනය කරන එක කරන්න එපා. මේක ලස්සනට යන්න දෙන්න. මේක එහෙම ගියේ නැත්තම් ඔය වගේ චරිත සුදු චරිත කළු කරගන්න එපා. හරිද? ඒක නිසා අපි දන්නවා. අපි මං නම් ලොකු විශ්වාසයක් තිබ්බා මේ අධිකරණ ක්ෂේත්‍රයට මේ ආණ්ඩුව ආව ගමන්. මොකද මේ අයටත් අපිටත් ඒ වගේ අසාධාරණකම් වුණා. විජිත හේරත් ඇමතිතුමා දන්නවා 88 89 අපිට කොච්චර අසාධාරණකම් වුණාද ආණ්ඩුව වලින්. අපි කොච්චර හැංගිලා හිටියද? අපි ගෙවල් වල හිටියද? ගෙවල් වල ඉන්න දුන්නාද අපිට? ඒ කාලේ මේ JVP ශ්‍රී ලංකා කිය කිය හොය හොයා හිටියේ නෑ. අහුවෙච්ච එක දබලගෙන යනවා. අහුවෙච්ච එක අරන් ගිහිල්ලා කඳවුරු වලට දානවා. 93 92 ආවේ එළියට සමහරු. අපි දන්නවා ඒවා. අපි ඒ වගේ ඒවට මූණ දීපු අය. මෙතන ඉන්න ගොඩක් තරුණ අය, මේ ඉන්න ගොඩක් ඒවට මූණ දුන්නේ නෑ. අපි භීෂණ වලට මූණ දුන්නා. ඒක නිසා තමයි අපි කියන්නේ මේ අධිකරණ ක්ෂේත්‍රයේ වැරදි ගොඩක් තියෙනවා. අපි ඒවා පාර්ලිමේන්තුවේදී ඉදිරිපත් කරේ නැත්තම් කවුද මේවා කියන්නේ? කවුරුත් කියන්නේ නෑ. දැන් මේක කිව්වා කියලා සමහර විට මට ප්‍රශ්න එන්න පුළුවන්. හැබැයි මට ප්‍රශ්න ආවට කමක් නෑ. මට හෙටත් නඩුවක් තියෙනවා අංක එකේ මම නඩුවක් තියෙනවා මං යනවා. ඒක වෙනම කතාවක්. නමුත් කොයි නඩුකාරයා හිටියේ නම් මට කියන්න තිබ්බනේ තනුජා ලක්මාලි මැතිණිය මට දවස් 28ක් රිමාන්ඩ් කරපු එක්කෙනාට එයාට 12 වෙනියට එයා හිටියේ. එයාව දැම්මා වෙන තැනකට දාලා උසස් වීමුත් නෑ. සර් මේක සාධාරණත්වයට වැඩ කරන්න ඕන තැනක්. බන්ධනාගාරය කියන්නේ ලේසි එකක් නෙවෙයි. ඒ වගේම නිලධාරීන්ගේ ප්‍රශ්න තියෙනවා, ගොඩාක් ප්‍රශ්න තියෙනවා මේ බන්ධනාගාරය. ඔබතුමා සෑහෙන්න මහන්සි වෙලා මං හිතන්නේ මේ ගැන උනන්දුවෙන් කටයුතු කරනවා කියලා මට තේරෙනවා. හැබැයි තේරුණාට මදි. අපි මේවා ගැන වගකීමෙන් මීට වැඩිය කතා කරන ඊළඟ එක අවසාන වශයෙන් මම කතා කරන්න ඕන. විජිත හේරත් කියන්නේ මේ පාර්ලිමේන්තුවේ මං සලකන්නේ දෙවෙනියා. මං දන්නේ නෑ ජනාධිපතිතුමාගෙන් පස්සේ මෙතන හිටියේ විජිත හේරත් තමයි ඇමතිතුමා. ඊට පස්සේ හරිණි අමරසේන. ඒ නෙවෙයි විජිත කියන්නේ මේ අද ඊයේ එක්කෙනෙක් නෙවෙයි මේ ආණ්ඩුවේ. විජිතගේ මං ඇමතිතුමා ඉන්න ඉඳ කියන්න ඕන. පොමිට් 20000 දීලා තියෙනවා රාජ්‍ය සේවකයෝ. මේ රාජ්‍ය සේවකයෝ 20000ම Honorable Chamara Sampath Dissanayake, your time is up. ඒගොල්ලෝ බලාගෙන ඉන්නවා. ඉන්න පොඩ්ඩක් කතානායකතුමා තවත් තප්පරයක් දෙන්න. ඒ මිනිස්සුන්ගේ 20000 දීලා ඉවර කරන්න. ඒ මිනිස්සු දැන් කියනවා අපි නළල යළු ගා ගන්නවා කියලා. ඒකේ විශ්වවිද්‍යාල ආචාර්යවරු ඉන්නවා. එහා පැත්තේ ඔය විශ්වවිද්‍යාල ආචාර්යවරයෙක් ඉන්නේ. දොස්තරවරු ඉන්නවා. නොයෙකුත් වර්ගයේ අය ඉන්නවා. අනිත් එක ඒ අය 2020 25 කියන්නේ කෝවිඩ් වලට මුහුණ දීපු අය. ඒගොල්ලෝ ආර්ථික අර්බුදයට මුහුණ දීපු අය. ඒ මිනිස්සුන්ගේ පොමිට් එක දෙන්න ඒ 20000. නැත්තම් ඕගොල්ලොන්ගේ මුදල් තියෙනවා නම් පොමිට් ටික අරන් මුදලක් හරි දීලා ඒ අහිංසක මිනිස්සු දොස්තරලා දැන් තරහ වෙනවා, රාජ්‍ය සේවකයෝ තරහ වෙනවා, පරිපාලන සේවයේ අය තරහ වෙනවා, ගොඩක් අය තරහ වෙනවා මේ වැඩෙන්. ඔය 20000 ප්‍රශ්නේ විසඳන්න මේ පාර්ලිමේන්තු අයට එදා ජනාධිපතිතුමා කිව්වා අපිට 2015 ලැබුණෙත් නෑ, 2019 ලැබුණෙත් නෑ, අපිට පොමිට් ලැබුණ නෑ, අපිට ඕනේ නෑ. නමුත් මේ අයට සාධාරණයක් කරන්න. ඕගොල්ලෝගේ මේ අවුරුද්දේ මං හිතන්නේ ප්‍රාග්ධන වියදම් 124යි වියදම් වෙලා තිබ්බේ. ඒ ඉතුරු සල්ලි වලින් දෙන්න. අපි කැබිනට් ඕඩර් එකක් ගන්න ගියා. මං දන්නේ නෑ අනිල් ජයන්ත මහත්තයා මට ඇවිල්ලා කිව්වා එහෙම එකක් අරන් තිබ්බේ නෑ කියලා. අපි ඒ වෙලාවේ අපි කිව්වේ පොමිට් එක අරගෙන සල්ලි දෙමු. නැත්තම් වාහන 20000ක් ගෙන්නන්න දුන්නොත් ඒක ලොකු ප්‍රශ්නයක් වෙනවා කියලා. දැන් වාහන ප්‍රශ්නේ තියෙනවා. දැන් අනිද්දා 19 වෙනිදා මෙතන වටලනවා. එනවා පාර්ලිමේන්තුව ඉස්සරහට. කවුද? 20 24 20 24 හිටපු විශ්‍රාමිකයෝ 1,53,000ක් ඉන්නවා. ඒ 1,53,000ම 19 වෙනිදා මේ පාර්ලිමේන්තුව මෙතන ඉස්සරහට එනවා. ඒකට හේතුව මොකද්ද? 2024 දෙසැම්බර් 31 පෙන්ෂන් ගියොත් ඒ මිනිහට 2025 ජනවාරි ගිය මිනිහට වැඩිය රුපියල් 40,000ක් පෙන්ෂන් එක අඩුයි. ඉංජිනේරුවෙක් ගත්තොත් 2025 ජනවාරි යන මිනිහට 70,000ක් වැඩි. Honorable Chamara Sampath Dissanayake, your time is up. 21 වෙනිදා යන මනුස්සයාට ඊට වැඩිය 70,000ක්. එකම ක්ෂේත්‍රයේ එකම කාලේ එකට සේවයට බැඳිච්ච එකම වයසේ එකම තනතුරේ හිටපු එක මනුස්සෙක් 70,000ක් අඩුවෙන් පඩි ගන්නවා. එක කඩෙන් බඩු ගන්නෙ. දෙන්නම ගිහිලා ගන්නෙ එකම කඩෙන් බඩු. බදුල්ලේ පුස්සිටියෙන් දෙන්නම ගන්න ගිහිලා පෙන්ෂන් දවසට බඩු. එතකොට බදුල්ලේ පුස්සිටියෙන් ගන්නකොට එක්කෙනෙකුට 1,50,000යි පඩිය, අර මිනිහට 90,000යි. එතකොට මේක සම වෙනවද? හැමෝටම එක දේ සැලකෙනවද? නෑ. මෙන්න මේවා හොයලා බලලා අපි කියන්නේ. මේක මේ රාජ්‍ය යන්ත්‍රණය මං හිතන්නේ මේ ජනාධිපතිතුමාට අයවැයට භාණ්ඩාගාරයට මේ 1,53,000 මේ රාජ්‍ය සේවකයන්ගේ විශ්‍රාම වැටුප ලොකු ප්‍රශ්නයක්. ඒ වගේම පොමිට් ප්‍රශ්නේ ඒකත් ලොකු ප්‍රශ්නයක්. මේවා විසඳන්න කියන කියමින් මං නිහඬ වෙනවා. ස්තුතියි. Honorable Dr. Prasanna Gunasekara. Yeah, Honorable Minister of Justice. ඉතාම කෙටියෙන් ගරු චාමර සම්පත් මන්ත්‍රීතුමා දක්වපු කරුණු මම සමහර ඒවා බොහොම සාධනීය කරුණු. මූලිකවම මරණ පරීක්ෂකවරුන්ගේ මුදල සම්බන්ධයෙන් ඉදිරිපත් කළ ලද කරුණ ඒ අපි දැන් සාකච්ඡා කරා බලමින් පවතිනවා. හැබැයි ගරු මන්ත්‍රීතුමනි, මරණ පරීක්ෂක තනතුර කියන්නේ ගරු තනතුරක්. ඒගොල්ලෝ තනතුර බාර ගන්න අවස්ථාවේ දන්නවා මේක ආදායම ලබා ගන්න මාර්ගයක් නොවන බව. ඒ නිසා ඔවුන්ට විශාල අගතියක් වෙලා කියලා මා හිතන්නේ නෑ. ඔවුන් ගරු තනතුරක් කියලා දන්න නිසා. කෙසේ වෙතත් ඒ ප්‍රමාණය වැඩි කරන්න මේ දවස්වල සාකච්ඡාවක් තිබෙනවා. දෙවෙනි කාරණාව ගරු මන්ත්‍රීතුමනි, මා හිතන්නේ ඔබට අවබෝධයක් තිබුණ නැහැ. අධිකරණ සේවා කොමිෂන් සභාව කියන්නේ ව්‍යවස්ථාව 111 වගන්තිය එල් වගන්තියෙන් ස්වාධීන කමිෂන් එකක්. ඔවුන් ගන්නා වූ තීන්දුව තීරණ සම්බන්ධයෙන් කරුණු දක්වන්න බලපෑම් කරන්න ඔවුන්ගේ තීන්දුව වැරදි කියන එක අධිචෝදනා පත්‍රයක් ලැබුවොත් අවුරුදු 3ක් දක්වා උපරිම සිර දඬුවමට යටත් වෙන්න ඕන. අද ඔබතුමා කියපු ටික ඇත්තටම මෙතන කියපු එක හොඳයි. පාර්ලිමේන්තුවෙන් පිට කිව්වනම් ලොකු තොප්පියක් වෙන්නේ. මොකද මේ වරප්‍රසාද නිසා ඔබ ඒ වරදට දැන් අහු වෙන්නේ නෑ. නමුත් සිද්ධිමය වශයෙන් ඒ වරද සිද්ධ වෙච්ච බව විතරක් මා සඳහන් කර තබන්නම්. දෙවනුව ඉතා ඉක්මනින්. Honorable Minister, we are constrained on time. You have 9 minutes at the end of the session also. ඉවර කරන්න, ඉතා ඉක්මනින් ඉවර කරන්න චාමර සම්පත් මන්ත්‍රීතුමා, ඉතා ඉක්මනින් ඉවර කරන්න. ඊට අමතරව තදබදය පිළිබඳ ඔබ කියපු කරුණු හරි. ඒ ටික එහෙම්ම තියෙනවා. අපි මේ වන විටත් පල්ලන්සේන වගේ තැන් ගානකට විතැන් කිරීම සහ ඒවා ආරම්භ කිරීම පටන් අරන් තිබෙනවා. තදබදය පිළිබඳව ඔබතුමා දක්වපු කරුණු හරි. ඒ වගේම ඔවුන්ගේ බන්ධනාගාරයට අලුත් සේවකයෝ 1080ක් අපි බඳව ගන්නවා. ඔවුන්ගේ ප්‍රශ්න විසඳන්න කටයුතු අනිවාර්යයෙන්ම කරනවා. මේ නිශ්චිත මොහොතේ මහේස්ත්‍රාත්වරු බය වෙලා නෑ. නමුත් අර ඔබතුමා අර හිත හොඳ මන්ත්‍රී නිසා පුද්ගලයන් ඔබට කරුණු කිව්වම ඔබත් ඇවිල්ලා ඒක පාර්ලිමේන්තුවේ කියනවා. නමුත් සමහර ඔබට ලැබිච්ච කරුණු වැරදි. මොකද ඒ හැම අධිකරණ නිලධාරියම ඉවත් කරලා තියෙන්නේ නිසි විභාගයකින් විමර්ශනයකින් පස්සේ. අංක 1. දෙවෙනි කාරණාව තමයි ඒ ඉවත් කිරීම එන්නේ අධිකරණ සේවා කොමිසමේ ලේකම්ගේ ලියුම එන්නේ. එතකොට ඒ නියෝගය පවා රිට් මගින් උසාවියේ අභියෝග කරන්න පුළුවන්. මේ ඉවත් කරපු කිසි කෙනෙක් ඒ තීන්දුව උසාවියක අභියෝගයට ලක් කරලා නෑ. ඔබතුමා ලව්ව කරුණු දැක්වීම පමණයි මෙතන කරලා තිබෙන්නේ. Make that brief, please, because we have to Thank you. adjourn That's all. here. මන්ත්‍රීතුමා කියපු එකට නම් පැහැදිලි කරේ මන්ත්‍රීතුමා. හරි, මිනිත්තුවක් මං දෙන්නම්. ඒ උත්තරීතර පාර්ලිමේන්තුවට ඇවිල්ලා තියෙන්නේ 225යි. කතානායකතුමා මේ අධිකරණ ඇමතිතුමා අනිත් ඉන්න රටේ ඉන්න නඩුකාරවරු තියා කාටවත් මෙතෙන් එන්න බෑ. ඒකට තමයි මෙතන කතා කරන්න අයිතියක් තියෙන්නේ. නඩුකාරතුමාලාට කතා කරන්න තැනක් නැත්තම්, දොස්තරට කතා කරන්න තැනක් නැත්තම්, රාජ්‍ය නිලධාරීන්ට කතා කරන්න තැනක් නැත්තම්, ඒවට කතා කරන්න මිනිස්සු තමයි අපි තෝරලා එවලා තියෙන්නේ. ඒක නිසා අපි ඔයා කියපු විදියට හිරගෙවල් වල දාන්න කියලා ඒ කියන දේවල් කරන්න ඕන විදියට මේ හිතන දේවල් කරන්න කොමිෂන් සභාව වලට බය මෙහෙම තියෙනවා නම් ඉතින් අපිට කට වහගෙන ඉන්න බෑ. Okay, honorable අපි කියන්න member, තියෙන දේ අපි කියනවා, ඒක අපි බය නෑ ඒවට. Dr. Archana.